ඔයාලා දන්නවනේ ක්‍රෝනොස් යුරේනස්ව මරනවා කියලා. මේ ගැන දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් යුරේනස් කියලා කියන්නේ අහසට අධිපති ප්‍රයිමෝඩියල් ගොඩ්. මෙයා සහ ගායා එකතු වෙලා ළමයි 18 දෙනෙක්ව හදනවා. මේ 18 දෙනෙක්ගෙන් 6 දෙනෙක් හෙකටාන්ශිරීස්ලා සහ සයික්ලොප්ස්ලා. මෙයාලගේ විකෘතිභාවය නිසා යුරේනස් මෙයාලව ටාටරස් වල හිර කරනවා. ඉතින් මේ කරපු දෙයට වෛර බැඳගත්ත ගායා තමන්ගේ එක පුතෙක් එක්ක එකතු වෙලා යුරේනස්ව මරන්න ප්ලෑන් කරනවා. මේ පුතා තමයි ක්‍රෝනොස්. ක්‍රෝනොස් තමන්ගේ තාත්තව මරද්දි මෙයාගේ කෑල්ලක් මුහුදට විසි කරනවා. මේ විසි කරපු කෑල්ලෙන් සහ මුහුදේ වතුර එකතු වෙලා ග්‍රීක ලෝකේ ලස්සනම සහ සුන්දරම ගොඩස් බිහි වෙනවා. මෙයා තමයි ඇෆ්‍රොඩයිටි. මෙයාව තමයි ලස්සනට සුන්දරත්භාවයට සහ ආදරයට අධිපති ගොඩස් විදිහට ග්‍රීක් මිතොලොජි වලදී හඳුන්වන්නේ. ඇෆ්‍රොඩයිටි තමයි හෙෆාස්ටස්ගේ බිරිඳ වෙන්නේ. මේකත් ඇෆ්‍රොඩයිටිගේ කැමැත්තක් නැතුව සිද්ධ වෙච්ච විවාහයක්. මොකද හෙෆාස්ටස් සියුස්ගෙන් ඉල්ලපු එකම දේ තමයි ඇෆ්‍රොඩයිටිව විවාහ කරලා දෙන්න කියන එක. මෙයා හෙෆාස්ටස්ව බැඳලා හිටියත් මෙයා ආදරය කරේ වෙන දෙවි කෙනෙක්ට. මෙයා තමයි ඒරිස්.